Welcome to your Wild Catch. Please subscribe to my channel. හරි, කොහොමද කට්ටියටම? අද මම කියලා දෙන්න යන්නේ ඔයාලට ඉතාමත් ලේසියෙන්ම මොබයිල් ෆෝන් එක පාවිච්චි කරලා AI video එකක් කොහොමද හදාගන්නේ කියලා. මේක ඔයාලට YouTube එකේ වගේම Facebook එකේ ෂෙයා කරලා views ලබා ගන්න පුළුවන්. ඉතාම සරලව තමයි මම මේක කරන විදිය කියලා දෙන්න හදන්නේ ඔයාලට. ඉතින් මුලින්ම ඔයාලා කරන්න ඕනේ ෆෝන් එකේ තියෙන Play Store වලට යන්න ඕනේ. Play Store වලට ගිහිල්ලා ඔයාලා සර්ච් කරන්න GORK කියලා ඇප් එකට යන්න. එතකොට ඔයාලට පේනවා GORK AI Assistant කියලා තියෙන ඇප් එක. මේක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මං ඔල්රෙඩි මේක ඩවුන්ලෝඩ් කරගත්තපු නිසා අප්ඩේට් කියලා තමයි පෙන්වන්නේ. හරි, අපි යන් කෙලින්ම ඇප් එකට ෆෝන් එකේ තියෙන. රයිට්. රයිට්, මේ තියෙන මගේ ඇප් එක ෆෝන් එකේ තියෙනවා. මෙන්න මේ වගේ GROK කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඇප් එකට ගිහිල්ලා මුලින්ම ඔයාලට ඔප්ෂන් කීපයක්ම තියෙනවා. මම කෙලින්ම යන්නම් මේකේ කොහොමද AI video එකක් කරගන්නේ කියලා. අනිත් එක තමයි මේ ඇප් එකේ ගොඩක් අපිට ෆ්‍රී වැඩ කරන්න පුළුවන්. අනිත් ඇප් වගේ නෙවෙයි. ගොඩ ලොකු චාන්ස් එකක් තියෙනවා. වීඩියෝ ගොඩක් හදාගන්න පුළුවන් එක දවසකට පේ කරන්න නැතුව. රයිට්, දැන් මං යන්න හදන්නේ වීඩියෝ එකක් හදන්න. අපි යමු. මේක තමයි මුලින්ම එන ඔයාලට එන ඉන්ටර්ෆේස් එක. රයිට්, ඔයාලට මේ වගේ ටෙම්ප්ලේට්ස් තියෙනවා කීපයක්. ඒකෙන් එකක් අරගෙන ක්‍රියේට් කරන්නත් පුළුවන්. නැත්තම් මේ type to imagine කියන තැන ක්ලික් කරලා අපිට වීඩියෝ එකක් හදාගන්නත් පුළුවන්. ඔයාලට ඕන නම් ඉමේජ් එකක් හදාගන්නත් පුළුවන්. අපි මුලින් බලමු මේ AI video එකක් හදාගන්නේ කොහොමද කියලා. අපි මොන හරි අපි ටයිප් කරමු. මොකක් හරි ඉමේජින් කරලා අපි දාමු. අපි පූසෙක් ඩාන්ස් කරන එක අපි ටයිප් කරමු මෙහෙම. Cat dance on a rooftop. Right, මං සිම්පල් විදියට මේ වගේ වීඩියෝ එකක් නිර්මාණය කරලා ඔයාලට පෙන්නන්නම් මේක ඉගෙන ගන්න ඕන හින්දා. රයිට්, මේක සෙන්ඩ් කරන්න. සෙන්ඩ් කරාම එයාලා මෙතන පර්සන්ටේජ් ලකුණක් පෙන්නනවා. සීයට කොච්චරක්ද කම්ප්ලීට් වෙන්නේ කියලා. එතකොට පොඩ්ඩක් ඔයාලා වේටින් ඉන්න. සීයට සීයක් කම්ප්ලීට් වෙනකොට එයාලා අපිට වීඩියෝ එක ජෙනරේට් කරලා දෙනවා. රයිට්, මෙන්න අපිට වීඩියෝ එක ආවා. රයිට්, මෙන්න මේ වගේ පූසෙක් අපිට පොඩි ඩාන්ස් එකක් දානවා පෙන්නනවා. දැන් අපිට මේක ඩවුන්ලෝඩ් තියෙන තැන ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එතකොට ඒක ඔයාගේ ෆෝන් එකට සේව් වෙනවා. දැන් ඔල්රෙඩි සේව් වෙලා තියෙන්නේ. ඔයාලට ඕන නම් මේක දිගට කන්ටිනියු කරගෙන යන්නත් පුළුවන්. ආයි මෙන්න මෙතන අපි මේක මොන හරි වෙනස්කමක් තියෙනවා නම් ඔයාලට ටයිප් කරන්න පුළුවන්. මේ වීඩියෝ එක අපි තව කෑල්ලක් ඇඩ් කරලා බලමු. Rooftop and cat fall down කියලා දාමු. Fall in කියලා දාමු. රයිට්, ආපහු මම මේක සෙන්ඩ් කරනවා. විනාඩියකට වඩා අඩු කාලයක් තමයි මේ වීඩියෝ එක ජෙනරේට් වෙන්න යන්නේ. ඒ වගේම තමයි දවසකට සාමාන්‍යයෙන් ලොකු වීඩියෝ ප්‍රමාණයක් මේක ෆ්‍රී හදාගන්න පුළුවන්. අපිට පේ කරනවා නම් අන්ලිමිටඩ් මේ වගේ වීඩියෝස් හදන්න පුළුවන්. දැන් මේ වීඩියෝ එක මේ විදිහට වෙනස් වෙලා තියෙනවා.. රයිට්, ෆෝලින් ඩවුන් එක ටිකක් හයිලයිට් වෙලා ඒක පෙන්වනවා අපිට. මේකත් අපිට ඩවුන්ලෝඩ් කරගෙන අදාළ විදිහට මේක හදාගෙන යන්න පුළුවන්. ඔයාලට මේක CapCut වගේ සොෆ්ට්වෙයාර් එකක් පාවිච්චි කරලා එඩිට් කරලා හදාගන්න පුළුවන්. මේකේ දිගට නැත්තම් අපි මේක තප්පර 6.6ක් වගේ කාලයක් තමයි මේක සාමාන්‍යයෙන් ප්ලේ වෙන්නේ මේ වීඩියෝ එක. මේක දීර්ඝාකාරයෙන් මේ වගේ වීඩියෝ එකක් නැත්තම් ෆිල්ම් එකක් නැත්තම් ෂෝට් මූවි එකක් හදාගන්න මේ ඇප් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒකටත් ක්‍රමයක් තියෙනවා. ඒක මම ඊළඟ වීඩියෝ එකේ කියලා දෙන්නම්. ඔයාලට ඒක බලන්න ඕන නම් මේ චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න. මම ඔයාලට ඉස්සරහට ඒ වීඩියෝ එකත් පෙන්නන්නම්. රයිට්. ඒ ටික තමයි මේ Grok කියන මේ AI video creator එක ගැන ඔයාලට සරලව කියලා දෙන්න තියෙන්නේ. හරි. අපි එහෙනම් ආයෙත් දවසක හම්බෙමු. ස්තුතියි..